Hello everyone. අද අපි මේ ලෑස්ති වෙන්නේ ෆැබෝ එකට ආව කස්ටමර් කෙනෙක්ගේ බිල් එකක් දාන්න. ඒ කස්ටමර් අපෙන් ලස්සනම ලස්සන ෆ්‍රොක්ස් තුනක් ගත්තා. ඉතින් මේ සම්පූර්ණ ෆ්‍රොක්ස් තුනටම ගාන වුණේ රුපියල් 3970ක් විතරයි. ඒ කස්ටමර් අපිට කාඩ් එකෙන් තමයි පේ කරේ. එයාට වෙන වෙනම බෑග්ස් දෙකකට දාලා ඕනේ කිව්ව හින්දා ඔන්න අපි බෑග්ස් දෙකකට වෙන වෙනම පැක් කරලා දුන්නා. ඔයාලත් ලස්සනට අඳින්න ආස නම් ඔයාලටත් පුළුවන් කෑගල්ලේ ෆැබෝ ක්ලෝතින් ස්ටෝර් එකට ආවොත් මේ වගේ ලස්සන ඇඳුම් ගොඩක් තෝරගන්න. දැන් අපි බලමු ඒ කස්ටමර් ගත්තු ෆ්‍රොක්ස් ඇත්තටම ඇන්දම මොන වගේද තියෙන්නේ කියලා. කෑගල්ල ෆැබෝ ක්ලෝතින් ස්ටෝර් එක තියෙන්නේ සම්පත් බැංකු ගොඩනැගිල්ලේ දෙවනි මහලේ. සතියේ ඕනෙම දවසක ඔයාලට ආවොත් මෙන්න මේ වගේ ලස්සන ඇඳුම් ගොඩක් තෝරගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙත් හම්බ වෙමු.